අද අපි කතා කරන්න යන්නේ database management system video series එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. ඒ කියන්නේ question set 2 එකත් එක්ක. හරි එහෙනම් අපි බලමු question set 2 එකේ මොකද්ද කියලා තියෙන්නේ කියලා. The board of directors of Sanun Production has decided to include all of their company information into a computer software. The software was commissioned by Dineka Soft. You are the senior software engineer of this software development company and your team has been assigned to create the database. Create the database need to store information in this software. මේකේ වලට කියලා තියෙන්නේ Sanun Production කියලා කම්පැනි එකක් තියෙනවා. ඒකේ ඩිරෙක්ටර්ස්ලා තීරණය කරලා තිනවා එයාලගේ data තියාගන්න computer software එකක් develop කරගන්න. ඒක බාර දීලා තිනවා Dineka Soft කියන software කම්පැනිට. ඔයා ඒකේ වැඩ කරන senior software engineer කෙනෙක් විදිහට මේ question වලට උත්තර දෙන්න කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ ඔයාලට මේ database එක create කරන්න කියලා තමයි මේ question එකෙන් කියන්නේ. හරි එහෙනම් අපි බලමු පළවෙනි දීලා තියෙනවා use Sanun Production DB for the name of the database. database එකේ නම දෙන්න කියලා තියෙනවා Sanun Production කියලා. හරි එහෙනම් අපි database එක හදාගමු. මේක හදාගන්න මම HeidiSQL software එක පාවිච්චි කරනවා. ඒක මම මේ විදිහට open කරගන්නවා. ඔයාලට වෙනම් මෙතන මේ විදිහට මම මේක right click කරලා මෙතන create new වලින් database එක create කරගන්න යන්නේ. මෙන්න මේ විදිහට pop up වෙනවා interface එක. මෙතන ඔයාලා දෙන්න ඕනේ database එකේ නම. මම මේ විදිහට දෙනවා Sanun Production DB කියලා database එකේ නම දීලා මේක මේ විදිහට ඕකේ කරගන්නවා. හරි එහෙනම් අපි database එක create කරගෙන ඉවරයි. අපි බලමු ඊළඟට මොකද්ද කරන්න කියලා තියෙන්නේ කියලා. ඊට පස්සේ යාලා කියලා තියෙනවා create a table called employee to store employee information. Follow this instruction below to create it. එයාලා table එකක් හදන්න කියලා තියෙනවා මේ විදිහට. එයාලා මේ විදිහට table එකේ නම දීලා තියෙනවා. ඒ වගේම column name ටික වගේම data type එක length එක දීලා තියෙනවා. හරි එහෙනම් අපි මේකේ table එක හදාගමු. මේ විදිහට මම software එක open කරගන්නවා. අපි හදපු මේ Sanun Production DB කියන database එක මේ විදිහට වලට පේනවා. ඒක උඩ right click කරලා මෙන්න මේ විදිහටදී sub menu එකක් open වෙනවා. ඒකේ table කියලා option එකක් තියෙනවා. ඒක click කරාම මේ විදිහට table එකක් create වෙනවා. මෙතන උඩම ඔයාලා name කියලා පේනවා. අපි බලමු එයාලා මොකද්ද table එකට දෙන්න කියලා තියෙන නම. ඒක මම මේ විදිහට අරගන්නම්. හරි එහෙනම් මම මේ විදිහට නම දාගත්තා. දැන් බලමු එයාලා කොහොමද column වල name දෙන්න කියලා තියෙන්නේ කියලා. හරි පළවෙනි විදිහට මේක column name එක දෙන්න කියලා තියෙනවා. මම ඒකත් මේ විදිහට දාගන්නම්. ඔයාලා දන්නවා දැන් මේ විදිහට column add කරන්න හැටි. මෙතන add කියලා බටන් එකක් තියෙනවා. ක්ලික් කරලා මෙතන column ටික මම මේ විදිහට add කරගන්නම්. ඊට පස්සේ යාලා data type එක වාචා දෙන්න කියලා තියෙනවා. මම මේ විදිහට data type එක වාචා තියාගන්නම්. length එක යාලා දෙන්න කියලා තියෙනවා. length එක 10 දෙන්න කියලා තියෙනවා. හරි මම මේ විදිහට length එක 10 දාගන්නම්. දාගෙන මේක මම primary key එකක් කරගන්නවා. මේ විදිහට මෙතන right click කරලා create new වලින් primary key එකක් මම කරගන්නවා. මේක මම මේ විදිහට no default values තියාගන්නවා. හරි එහෙනම් අපි ඊළඟට මේකේ ඉතුරු column ටිකත් මේ විදිහට add කරගමු. හරි මම මේ විදිහට table එකේ column ටික මේ විදිහට add කරගත්තා. මම මේක මේ විදිහට save කරගන්නම්. අපි බලමු ඊළඟට මොකක්ද යාලා කරන්න කියලා තියෙන්නේ කියලා. එයාලා කියලා තියෙනවා create table named product to store product information.
follow the instruction below to create it. එයාලා කියලා තියෙනවා product කියලා table එකක් create කරන්න කියලා. හරි එහෙනම් මේ විදිහටම මේකේ මම හතරවෙනි ප්‍රශ්නෙත් ඔයාලට explain කරන්නම් මේ විදිහට what are the steps you can take to stop data repeat in the product table above. ඒ කියන්නේ මේකෙන් එයාලා අහනවා මේකේ මේ product කියන table එකේ data repeat වෙන්නේ මොන column එකෙන්ද කියලා. ඒ කියන්නේ මොන තීරුවෙන්ද කියලා අහනවා මොන මේකෙන්ද කියලා. ඔයාලට පේනවා මේකේ brand කියන table එකෙන් brand කියන column එකෙන් data repeat වෙන්න පුළුවන්. ඒ කියන්නේ product එකකට එක brand එකයි තියෙන්න පුළුවන්. ඒ වුණාට brand එකකට product කීපයක් තියෙන්න පුළුවන්. එතන ඒක අපි මේ විදිහට product කියන table එකෙන් brand කියන column එක වෙනම ගලවලා වෙනම table එකක් අපි create කරනවා. එතකොට එතන තියෙන්නේ unique result එකක් විතරයි. එතකොට data repeat වෙන්නේ නැහැ. එතකොට brand කියන එකට වෙනම හදන table එකේ brand කියලා හදන table එකේ වෙනම column එකක් add වෙනවා brand එකේ ID එක විදිහට. ඒක අපිට primary key කරගන්න පුළුවන්. එතකොට ඒක unit result එකක් විතරයි ඒකේ add වෙන්නේ. එතකොට ඒක relationship එකක් උනත් දාන්න පුළුවන් one to many relationship එකක්. හරි එහෙනම් අපි තුන්වෙනි මේක බලමු. මේකේ table එක create කරගමු. ඒකේ මේ brand කියන column එක අපි දාන්නේ. ඒකට වෙනම table එකක් අපි create කරගන්න ඕනේ. ඒක තමයි මෙතනින් හතරවෙනි ප්‍රශ්نين අහලා තියෙන්නේ. කියන්නේ මොකක්ද ඒකේ විසඳුම කියලා. හරි එහෙනම් අපි හතරවෙනි ප්‍රශ්නේ ඉවරයි. අපි තුන්වෙනි එක දැන් බලමු. ඒකේ table එක හදාගමු. ඒකේ table එකේ name එක දීලා තියෙනවා product කියලා. මම මේ විදිහට අපි හදාගත්තු සනුන් production කියන එකේ උඩ right click කරලා root table එක හදා ගන්නවා. ඒකේ නමට product කියලා මේ විදිහට මම දෙන්නම්. name එකේ නම හරි ඊට පස්සේ ඒකට මේ විදිහට මම column එක මේ add කියන button එක උඩ බල column එක add කරගන්නවා. පළවෙනි දීලා තියෙනවා product ID එක. ඒකේ data type එක වාචා length එක 10 දෙන්න කියලා තියෙනවා. මම මේ විදිහට product ID එකේ column එක දාගන්නම්. data type එක මේ විදිහට මම වාචා තියානවා. length එක 10 දෙනවා. මේක මේ විදිහට no default value දීලා මේක මම primary key එකක් කරගන්නවා. හරි එහෙනම් අපි බලමු ඊළඟට මොකද්ද තියෙන table name එක. ඊට පස්සේ product name එක අහලා දෙනවා. ඒකේ data type එක වාචා length එක 45. හරි එහෙනම් ඒකත් මේ විදිහට add කරගමු. length එක 45. මම මේක මේ විදිහට save කරගන්නවා. හරි error එකක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු. මෙතන product කියන එකේ space එකක් මගේ අතින් වැදලා තියෙනවා. ඒක තමයි error එක ඇවිල්ලා තියෙන්නේ. හරි අපි මේක save කරගමු. හරි එහෙනම් අපි ඒකේ data ටික කියන්නේ table එකේ column ටික add කරගෙන ඉවරයි. මෙතන වලට data add කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි හතරවෙනි එකත් කලින් මම ඔයාලට explain කරා. එහෙනම් database management system video series එකේ දෙවෙනි වීඩියෝ එකේ question 2 එක මෙතනින් ඉවර වෙනවා. අපි ඊළඟ වීඩියෝ series එකත් එක්ක ළඟදිම හම්බෙමු. ගිහිල්ලා ඉන්නම් සුබ දවසක්.